අපි මැච් එක පැරදි. Hello my dear friends, how are you? ඉතින් අද පොඩි අපි ක්‍රිකට් මැච් එකකට සහභාගී වෙන්න ආවා. ඇත්තටම අපි ගහපු දෙකම පැරදි. හැබැයි අපි විකට් ගියේ නෑ. එකම දේ විකට් ගියේ නෑ. මේ බලන්න අපේ යාළුවෝ සෙට් එක මේ ඇවිල්ලා. විකට් ගියේ නෑ, එක විකට් එකක් ගියේ, කැච් මිස් වුණේ නෑ, විකට් ගියේ නෑ. නියමයි නියමයි අයියේ. එලකිරි. රයිට්. හෙලෝ සුබ මධ්‍යාහ්නයක් සියලු දෙනාටම. ඇත්තටම මොකද මේ තියෙන්නේ මේ බ්ලැක් ලයන්ස් කණ්ඩායම විසින් සූදානම් කරන ලද අපගේ අට සාමාජික සැහැල්ලු පන්දු අපි තරඟාවලියකට සහභාගී වුණා. ඇත්තටම කියනවා නම් අපි පළවෙනි තරගය ඉතා නිවැරදිව හොඳ ආකාරව මුහුණ දුන්නා. හරිද? මේ පළවෙනි පන්දුව යොමු කරා මේ ඇත්තටම මම සතුටුයි. හරිද? දෙවෙනි පන්දු වරේ අපි වන්නාරු විසින් නිසි ආකාර වෙන්න කරා. හරිද? මේ අපගේ සදාතනික හරිද විකට් කීපර්. ඇත්තටම හොඳයි. ඔය කියන සතුටුයි. ගොඩක් කට්ටිය ඉන්නවා. අපේ ප්‍රධාන නායකතුමා පොඩ්ඩක් හදලා ප්‍රසාද අයියා. ප්‍රසාද අයියා තමයි මේ කරා ගොඩක් මැදිහත් වුණේ. ඕකෙන් කොහොමත් දෙනවා. අරම කිව්වොත් දෙන්නේ ප්‍රසන්න අයියා. අර ප්‍රසන්න අයියා ඇත්තටම ඔය ගොඩක් මේ වෙලා මේ ගොඩක් තෙහෙට්ටු වෙලා ඉන්නේ. ඇත්තටම මේ තරගාවලියේ වීරයා විදිහට කටයුතු කරන්න පුළුවන්. මේ අයියාත් අන්තිම මොහොතේ මම දැක්කා හයේ පාරවල් දෙකකින් අපි මේකට කරනවා ජය වේවා ජය වේවා. අර මේවල YouTube එක වෙන්නට අවුලක් නෑනේ. එහෙනම් ජය වේවා. සියලු දෙනාටම මේ ඇත්තටම මහඟු සේවයක් කරනවා. ඔව් අන්න එහෙම කිව්වනම්. ඔයගේ එතකොට දැන් අපි ඉතින් ලහිරු මහත්මයා ඇත්තටම මහඟු සේවයක් ඔය යොමු කරනවා. එහෙම කිව්වනම් මක් දැන් අරම කිව්වොත් එයා කියන්නේ නෙමෙයි. අරම කියන්නේ එහෙම ආවොත් ටීම් එක කවුද අපි දන්නා ටීම් එක. ඒ කියන්නේ තුන අර කියන විදිහට කෙරෙන්නේ. අපි කියන්නේ සියලු දෙනාට ජය වේවා. හරිද? සුශාන්ත මහත්මයා කනවා. එහෙනම් අපි සැම්බෙමු.